ස්තුතියි. අපි දෙවැනි ප්‍රශ්නයට යොමු වෙනවා. ඒ දෙවැනි ප්‍රශ්නය පළමුවෙන්ම යොමු කරන්නේ රුෂාන් රණසිංහ මැතිතුමාට. සෞඛ්‍ය, සනීපාරක්ෂාව, අධ්‍යාපනය, පොදු ප්‍රවාහනය, නිවාස පහසුකම් සහ සමාජ ආරක්ෂණය ආදී පහසුකම් වලට ප්‍රවේශ වීමට සියලු පුරවැසියන් හැට අවස්ථාවක් තිබිය යුතුයි. ඔබ බලයට පත් වූ විට සියලු ජනතාවට එකී සේවාවන් වඩාත් සාධාරණ සහ ගුණාත්මක ලෙස ලබා දීම සඳහා ඔබ ගන්නා නිශ්චිත සහ යථාර්ථවාදී ක්‍රියාමාර්ග තුනක් අපිට කියන්න. ඩොක්ටර්, මේ විනාඩි දෙකමාරකින් මම හිතන්නේ එකක්වත් පැහැදිලි කරන්න අමාරුයි. හැබැයි මම අධ්‍යාපනය ගන්නම් රටේ අවශ්‍යම දේ. අපි ඉස්සල්ලාම 1948 පස්සේ අපිට ගිලිහිච්ච ප්‍රධාන කාරණයක් තියෙනවා. මේ රටේ පරපුරක් උගත් ආචාරශීලී පරපුරක් ගොඩනගන්න නම් පෙරපාසල කිින්දගාඩන් එක පූර්ව ළමාවිය පිළිබඳ විශේෂ අවධානයක් දෙන්න ඕන. මේ පෙරපාසල් සඳහා විෂයපතයක් හඳුන්වා දීම, මේ සඳහා ගුරුවරු, දැන් නිදහස් අධ්‍යාපනය නම් අපේ රටේ දෙන්නේ මේ ගුරුවරු ටික රජයට බරක් නෙමෙයි, අනිවාර්යෙන්ම ඉදිරියේදී උපාධිධාරීන්, ඒ වගේම මේ මොහොතේ එහි සේවය කරන අයගේ සුදුසුකම් බලලා ඒ අය ඩිප්ලෝමා එකටද මොන විදියටද අපි පුහුණුව ලබා දෙන්නේ කියලා විධිමත් වැඩපිළිවෙලකට යා යුතු වෙනවා. ඒ වගේම මේ පෙරපාසල රජයේ අධීක්ෂණය යටතට ගේන්නම ඕන. ඒ වගේම එතනින් තමයි දරා ගැනීම, ඉවසීම, කැපවීම, පිරිසුදුකම, අර උද්දච්ච ආකල්ප මේවා වෙනස් කරගන්න තියෙන්නේ මෙන්න මෙතනින්. ඉතින් ඒ ටික දැන් උදාහරණයකට ගත්තොත් මම දැන් එනකොටම මෙතනින්ම මම උදාහරණයක් දෙන්නම්. මේ BMICH එකේ වැසිකිලි පද්ධතිය ගත්තහම යන්න බෑ, ඇතුලේ වතුර නාස්ති වෙලා. ඒ වෙලා තියෙන්නේ අපි පෙරපාසලෙන් මේ දේවත් අපි උගන්නලා නැතිකම එකක්. ඉතින් රටක් හදන්න කලින් මේ ටික අපි සකස් කර ගැනීම වැදගත් වෙනවා. ඒ වගේම තමයි අධ්‍යාපනයට එනකොට මට කියන්න තියෙන්නේ අපේ රටේ ජාතික භාෂාව සිංහල සහ දමිල ප්‍රධාන භාෂා විදියට, ඒක කිසිදු තර්කයක් නැහැ. ඒ විදියටම ආරක්ෂා කරන්න ඕන, පෝෂණය කරන්න ඕන. හැබැයි අපේ භූගෝලීය පීඨීම සහ අපි වගේ පුංචි ජනගහනයක් ඉන්න රටක් අධ්‍යාපන භාෂාව ඉංග්‍රීසි භාෂාව කරන්න ඕන. මේක අමාරු අභියෝගයක් නෙමෙයි. 2027 නම් අපි ඉංග්‍රීසියට අධ්‍යාපන භාෂාව විදියට ගේන්නේ 25, 26, 27 අවශ්‍ය ගුරුවරු ටික හදන්න ඕන. 26 සහ 27, 28 අවශ්‍ය ගුරුවරු ටික හදන්න ඕන. ඒ වගේම තමයි පාසල් තියෙනවා 11,100කට වැඩි ප්‍රමාණයක් රටේ. මේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස 330ක් වෙච්ච මේ පුංචි රටේ ළමයි 10 දෙනයි, ගුරුවරු 13යි. කිසිසේත්ම ප්‍රායෝගික නැහැ. මේ රටට අවශ්‍ය වෙන්නේ සියලුම පහසුකම් සහිත පාසල් 2000යි. එක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයකට පාසල් 4-5 අනිවාර්යෙන් අපිට සකස් කරන්න පුළුවන් වෙනවා. ඒ පාසල්ට සියලු පහසුකම් දෙන්න ඕන. සියලු පහසුකම්. අන්නේ පහසුකම් ටික දෙනකොට එයා නම් වෙන්නේ මොනරාගල රාජකීය, මොනරාගල ආනන්ද, මොනරාගල විසාක් අවසන් කරන්න සමා වෙන්නේ. හරි, මට දෙන්න පොඩි. ඔව්. ඒ වගේ. ඉතින් එතනදී ඒ වගේම තමයි ශිෂ්‍යත්වය. මට ඊළඟ වෙලාව හරි දෙන්න, මම ප්‍රශ්නයක් අතාරින්න නැත්තම් මේකේ ආකෘති අනුව එක කරන්න බෑ. අපි මේ නිශ්චිත වශයෙන් ඔබට සාරාංශය දැක්වීමට තමයි කාලය තියෙන්නේ. ඉතින් සා මේ අපි ඊළඟ වටේදී ඔබට ඔබේ කාලෙන් ගන්න පුළුවන්. නමුත් වැඩිපුර කාලය දෙන්න අමාරුයි, ඒක සමා වෙන්න. මම කැමති අපේ රිචාඩ් මේ මෙතනදී ඩොක්ටර් ඇත්තටම කතා කරන්න බෑ. එහෙමනම් හොඳම දේ මේක කරන එක තේරුමක් නෑ මම හිතන්නේ. විනාඩි දෙකමාරකින් පැහැදිලි කරන්න බෑ වැඩපිළිවෙලක්. මොකද හේතුව ජනාධිපති අපේක්ෂක කැවෙන්න ඒක ඒ ආකෘතියට තමයි යන්නේ. ඒක කලින් දැනුම් දීමත් කරා. ඒක මේ මම හිතන හැමෝටම සාධාරණව කාලය ලැබෙන්නත් මේ පැය දෙක ඇතුළත මේක කළමනාකරණය කිරීමට අවශ්‍යයි. හොඳයි, එහෙමනම් ඩොක්ටර් මේ මගේ වෙලාවත් අනිත් මහත්තුරුන්ට දෙන්න මම මේවා කරන්න බොහොම කරන්න එපා. එහෙම කරන්න එපා. මම හිතන්නේ ඒක අපේ ජනතාවට නෑ ඩොක්ටර්. මෙහෙමනේ සාධාරණයක් වෙන්න ඕනනේ ඩොක්ටර්. මෙතනත් සාධාරණේ නෑනේ. දැන් අද මෙතෙන්ට ඇවිල්ලා තුණ්ඩු ඇද්දට ඩොක්ටර් මේකේ කවුද පළවෙනියා කියන්න, පළවෙනි දවසේ කාටද අවස්ථාව දුන්නේ, ඊට පස්සේ එක මහත්මයෙකුට කතා කරන්න දවස මීට දුන්නේ, ඊට පස්සේ අපිට
ඒක අගතියක් මංහිතන් ඒ ජනාධිපති අපේක්ෂකවරු 38 දෙනාටම සමකාලය දිය යුතු. ඔබතුමා නිසා මට මේක පැහැදිලි කරන්න අපිට ඉඩක් නැතිනම් මංහිතනවා හොඳමදේ මගේ කාලෙත් තවත් මහත්මයකුට දෙන්න එක සාධාරණයක් මම කර. මේ මුළු රටම බලාගෙනවා සජීවීව. මෙත මේ රටට විනයක් අවශ්‍යයි. අපි මේ යම්කිසි විනයකට යටත්ව තමයි මේක කරන්නේ. ඉතින් හොඳටම දන්නවා විනය පිළිබඳව. විනය සහ සාධාරණය දෙකක්. හරි. විනය ආරක්ෂා කරලා තියෙනවා මම. මොකද හේතුව කිසිම දෙයක් පැහැදිලි කරන්න බැරුව කරන්න බෑනේ ඩොක්. කලමනාක කාලේ කරුණාකරණය කිරීමත් ඒකට යටත් ක්‍රිෂාන් මහත්මයා ඔබතුමාට අවස්ථාව තියෙනවා. ස්තුතියි. ස්තුතියි. මම බොහොම කනකාට වෙනවා අපේ රොසන් මෙත්තුමා මෙතන යන එක ඔබතුමා ඉන්න කියලා තමයි අපි ආරාධනා කරන්නේ. මේ අපි විශේෂයෙන් මේ සෞඛ්‍ය ගැන කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් සෞඛ්‍ය මේ රටේ දැන් අද 100%කට වැඩි දියවැඩියාව ප්‍රෙෂර් කොලෙස්ටරෝල් ගැ